රයිට්, වැඩන්ට තවත් ප්‍රශ්නයක් අරගෙන ආවා. මේකට උත්තරේ දන්න අයත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. හරි. ඒ තමා මනුස්සයෙක් ඉන්නවා A කියන නගරේ. හරිද? B කියලා නගරයක එයාට තියෙනවා පොල් වත්තක්. ඒතර මේ නගර දෙක අතර දුර කිලෝමීටර් 100යි. හරි. මෙන්න මේ ඉඩමේ පොල් ගස්වල පොල් ටික කඩනවා, පොල් ගෙඩි 200ක් තියෙනවා. හරිද? ඔය පොල් ගෙඩි 200 එයා මලු දෙකකට දාගන්නවා. හරි. කියන්නේ එක මලකට ගෙඩි 100 ගානේ මලු දෙකකට දාගන්නවා. හරි. ඊට පස්සේ මේ B නගරේ ඉඳලා මෙයාව මෙහෙට ගේන්න, ඒ නගරයට ගේන්න එයා වාහනයකට කතා කරගන්නවා. හැබැයි වාහනේ මනුස්සයා එයාගෙන් සල්ලි ඉල්ලන්නේ නෑ. ඒ වෙනුවට එයා කියනවා එක කිලෝමීටරයක් යනවා නම් එක මල්ලකින් මට ගෙඩි එකක් දෙන්න කියලා. හරි, උදාහරණයක් විදිහට එයා යනවා නම් කිලෝමීටර් එකක් මලු දෙකෙන්ම ගෙඩි එක ගානේ ගෙඩි දෙකක් දෙන්න ඕනි ඩ්‍රයිවර්ට. හරිද? එතකොට එයා හරියට මොලේ කල්පනා කරනවා නම්, දැන් හිතමු මේ මනුස්සයා ඔයා කියලා. ඔයා හරියට මොලේ කල්පනා කරලා මට කියන්න ඔයාට ගෙදර අරන් එන්න පුළුවන් උපරිම පොල් ගෙඩි ගණන කීයද?